ඉතින් ඔයගොල්ලෝ අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මේක තමයි Photoshop tutorial එකේ දෙවෙනි episode එක. ඉතින් මම කලින් episode එකේදී කතා කරා Photoshop interface එක ගැන. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් පල්ලෙහා description එකේ සහ මේ උඩ card එකේ මම link එක දාලා තියෙනවා. ඒකෙන් ගිහලා මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ Photoshop එකේ toolbar එක ගැන. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක වැරදියට වටහා ගන්න එපා. මම මේ toolbar එක ගැන කිව්වහම මම toolbar එකේ tools ගැන වෙනම කරන්නේ. මම කරන්නේ toolbar එකේ tools වල තියෙන categories වෙන් කරන එක. කියන්නේ tools categories කීයකට වෙන් කරන්න පුළුවන් දේ මොනවද කියලා තමයි මම මේ වීඩියෝ එකේදී කරන්නේ. මම ඉදිරියට tools ගැන වෙනම ඔයගොල්ලන්ට කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම toolbar එක ගැන සරලවම කිව්වොත් toolbar එකේ තියෙනවා tools 65ක්. ඉතින් මේ 65න් tools 20ක්ම toolbar එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බය වෙන්න එපා. ඊටු tools 45ට මොකද උනේ කියලා. ඒකත් අපිට ගන්න පුළුවන් right click කරලා වගේ ක්ලිකින් ගන්න පුළුවන්. මම ඒව ගැන ඉදිරියට වීඩියෝස් වලින් කියනවා. ඉතින් මේ අපි tools 65ම අපිට කොටස් 7කට කියන්නේ categories 7කට අපිට වෙන් කරන්න පුළුවන්. ඉතින් මම මේ categories 7 ගැන තමයි අද මේ වීඩියෝ එකේදී කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම වීඩියෝ එකට යන්න කලින් කියනවා පල්ලෙහාට යනකොට පස්සේ subscribe button එක click කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නැහැ නේ. අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මුලින්ම Photoshop open කරගන්න ඕනේ. ඉතින් මම වෙනදා වගේම කලින් open කරගත්තු එක තියෙනවා. මම ඒක open කරගන්නම්. ඉතින් ඔයගොල්ලන්ට introduction එක දෙන්න පහසු වෙන්න මම toolbar එක මම මැදට ගත්තා. මම මේ මැදට ගන්න විදිහත් මම ඉදිරි වීඩියෝස් වලදී කියලා දෙන්නම්. ඉතින් අපි කෙලින්ම යමු අපේ categories වලට. ඉතින් ඔයගොල්ලන්ට මේ මුලින්ම බලා ගන්න පුළුවන් tools 4ක් තියෙනවා. මුල්ම tools 4 අපි එක category එකකට අයිති වෙන්නේ. ඉතින් මේ category එකට අපි කියනවා selection tools කියලා. ඉතින් අපි ඊළඟ එක බැලුවොත් මෙන්න මේක. ඉතින් ඒක අපි වෙනම category එකකට අයිති වෙන්නේ. කියන්නේ ඒක විතරක් ඒ tool එක විතරක් අපි වෙනම category එකකට අයිති වෙනවා. ඉතින් අපි ඒකට කියන්නේ crop and slice tools කියලා ඒ group ඒ category එකට කියන්නේ. ඒ වගේ මීට පහලින් තියෙන එක. ඉතින් අපි ඒකට කියනවා ඒකත් වෙනම category එකකට අයිති වෙන්නේ. ඉතින් ඒකට කියනවා අපි measuring tools කියලා. ඒ category එකට කියනවා. ඊට පස්සේ මෙතන ඉඳන් ඔයගොල්ලෝ හොඳට අහගන්න. මොකද මෙතන ඉඳන් එක පිළිවෙලට නෙමෙයි category එක බෙදලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා මෙන්න මේ tool එක. ඒ වගේම මෙන්න මේ tool එක. ඒ වගේම මේ erase එක වගේ තියෙන එක. ඒ වගේම මේ වතුර බින්දුවක් වගේ තියෙන එක සහ මෙන්න මේ කාචයක් වගේ තියෙන එක. අපි ඒ tools ටිකට කියනවා retouching tools කියලා. ඒකට කියන්නේ අපි retouching tools කියලා. ඊට පස්සේ ඊළඟ එක බැලුවොත් අපි මෙතන තියෙනවා ඔයගොල්ලන්ට මේ brush එකක් වගේ tool එකක්. ඒ වගේම තව මෙතන මෙන්න මේ tool එක. ඒ වගේම මේ bucket එකක් වගේ tool එකක් තියෙනවා. ඉතින් ඒ tools තුන අපි වෙනම category එකකට assign කරන්නේ. ඉතින් අපි ඒ category එකට නම දෙනවා painting tools කියලා. ඉතින් අපි ඊළඟ category එක බැලුවොත් මෙන්න මේක. මෙන්න අපි මෙතෙන්ට එනකන් කතා කරලා තියෙන්නේ. ඉතින් දැන් මෙන්න මේක මෙන්න මේ tool එක. ඒ වගේම මේ T අකුර වගේ තියෙන tool එක. ඒ වගේම මෙන්න මේ mouse cursor එකක් වගේ තියෙන එක, mouse pointer එකක් වගේ තියෙන tool එක. ඒ වගේම මෙන්න මේ rectangle එකක් වගේ තියෙන tool එක. ඒ tools අතර අපි වෙනම category එකකට assign කරන්නේ. ඉතින් අපි ඒකට කියනවා drawing and typing tools කියලා. drawing and type tools කියලා. ඉතින් ඊළඟට අන්තිමට තියෙනවා මෙන්න මෙහෙම tools දෙකක්. ඉතින් අපි මේ දෙක වෙනම category එකකට assign කරන්නේ. ඉතින් අපි මේ දෙකට කියනවා navigation tools කියලා. මෙන්න මේ දෙකට. ඉතින් මම මෙන්න මෙතනින් යට තියෙන මෙන්න මේ colors දෙකක් තියෙනවා සහ colors දෙක ගැන මම ඉදිරි වීඩියෝස් වලදී කියනවා. මොකද ඒක ගැන වෙනම කරන්න ඕනේ. මොකද colors ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකේ ගොඩක් දේවල් අපිට කියන්න තියෙනවා. ඒකින්ද මම මෙන්න මේක ගැන ඒ වීඩියෝ එකදී කියන්නම්. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට ඒ tools වල categories ටික ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා.
ඉතින් අපි මේ කැටගරිස් ටික එක පෙළට අපි බැලුවොත් පළවෙනි කැටගරි එක තමයි සිලෙක්ෂන් ටූල්ස් කියන්නේ. දෙවෙනි කැටගරි එක තමයි crop and slice tools කියන්නේ. ඒ වගේම තුන්වෙනි කැටගරි එක තමයි measuring tools කියන්නේ. measuring tools. ඒ වගේම හතරවෙනි කැටගරි එක තමයි retouching tools කියන්නේ. ඒ වගේම පස්වෙනි කැටගරි එක painting tools. ඒ වගේම හයවෙනි කැටගරි එක drawing and type tools කියන එක. ඒ වගේම හත්වෙනි සහ අවසාන කැටගරි එක තමයි navigation tools කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක අපිට tool bar එකේ තියෙන tools 65ම මේ tool bar එකේ 65ම තියෙනවා. ඒ 65ම අපිට ඒ විදිහට තමයි අපිට කොටස් වලට බෙදන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයගොල්ලන්ට මම කියපු දේවල් සහ මම ඔයගොල්ලන්ට පෙන්නපු දේවල් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. කියන්නේ මම කැටගරිස් 7 ගැන ඔයගොල්ලන්ට හොඳටම තේරුම් ගන්න ඇති කියලා මම හිතනවා. ඔයගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගොල්ලන්ට ඕනේ ප්‍රශ්නයක් සහ ඔයගොල්ලන්ට ඕනේ දෙයක් කමෙන්ට් කරන්න පුළුවන්. පල්ලෙහා ඕනේ දෙයක් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවොත් ඇති මේ වගේ Photoshop ගැන සහ ටෙක් ගැන දැනගන්න ආසයි. ඉතින් ඒගොල්ලොන්ට පේන වීඩියෝ එක ෂෙයා කරන්න. වීඩියෝ එක ඉවර වෙන කලින් කියන පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක ක්ලික් කරොත් තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝගේ ෆෝන් එකට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම අදට ගිහිල්ලා එන්න ඔයගොල්ලොන්ට සුබ දවසක්. ජය වේවා.